සුබ දවසක් කියලා ඔයාලා හැමෝටම ඕනේ නවදත් අලුත් වීඩියෝ එකක් අරන් ආවිල්ලා තිනවා. ඔයාලව දැනුවත් කරන්න කෝට් ඕඩර් අයිටම් එකක් තමයි මේකත්. පේනියත් එක්ක කෝට් ඕඩර් අයිටම් ගොඩක් අපිට ඉස්සරහට හම්බ වෙනවා. ඒවා මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නවා. මේකත් ඒ වගේම අයිටම් එකක්. අපි හිතන්නේවත් නැති අයිටම් එකක්. මේ අයිටම් එකටත් කෝට් ඕඩර් වෙදලා තිනවා. මේක ඔයගොල්ලෝ ලිස්ට් කරන්න එපා කොයිම වෙලාවක්වත්. මේ වගේ අයිටම් එකක් ලිස්ට් කරනවා නම් ඒ වගේ පෙප්ට් අයිටම් එකක් තමයි මේක. පෙප්ට් අයිටම් බලනකොට ගොඩක් ඒ වගේ බලන්න හොඳට බ්‍රෑන්ඩ් නේම් එහෙම තියෙනවා කියලා මම කලින් වීඩියෝ එකේ කිව්ව විදියට කොහොමද කෝට් ඕඩර් එහෙම බ්‍රෑන්ඩඩ් අයිටම්ස් හොයාගන්නේ කියලා මම ඔයගොල්ලන්ට කිව්වා. ඇත්තටම හොයාගන්න පුළුවන් අපිට Google එක තමයි තියෙන ලොකුම හොඳම ටූල් එක කියලා කියන්න පුළුවන්. හොඳම ටූල් එක තමයි Google. ඒක අපිට Google එකෙන් හොයාගන්න පුළුවන්. ඉතින් අදත් අරන් වෙලා තිනවා ඔයගොල්ලන්ට කෝට් ඕඩර් අයිටම් එක. මේ අයිටම් එකත් යාළුවනේ කිසිම වෙලාවක ලිස්ට් කරන්න එපා. හැම කැටගරි එකේම තියෙනවා කෝට් ඕඩර් අයිටම්. ඉස්සරහට මම අරගෙන එනවා ඔයගොල්ලොන්ව දැනුවත් කරන්න. ඔයගොල්ලෝගේ යුතුයකමක් යාළුවනේ ඔයාලගේ යාළුවන්ට ඔයාලගේ දන්න කට්ටියට ඩ්‍රොප් ෂිපින් කරන කට්ටියට අලුතෙන් ඉන්න කට්ටියට හැමෝටම දැනගන්න වීඩියෝ එක ෂෙයා කරලා ඒගොල්ලොන්ට මේක දැනුවත් කරන්න. මොකද ඒගොල්ලෝ අමාරුවේ වැටෙන්න ඕනේ නැහැ. මුලින් ඉඳන් කරන කට්ටිය කරගෙන යන කට්ටිය කවුරුත් අපි ඩ්‍රොප් ෂිපින් කරන්නේ ඉන්කම් එකක් හොයාගන්න. අපි කාටවත් සල්ලි ලබා අපි දෙන්න නෙමෙයි කාටවත්. ඒ හින්දා ඔයගොල්ලෝගේ යුතුයකම තමයි මේක තවත් කෙනෙක්ට දැනගන්න ෂෙයා කරලා ඒගොල්ලොන්වත් මේක දැනුවත් කරන එක. ඉතින් යාළුවනේ මෙන්න මේක තමයි අයිටම් එක. මෙන්න මේක තමයි යාළුවනේ අයිටම් එක. පෙප්ට් අයිටම් එකක් තමයි යාළුවනේ මේක. මෙන්න මේකත් ඉතින් ඔයගොල්ලෝ ලිස්ට් කරන්න එපා. හොඳට මේක බලන්න. ඔයගොල්ලෝ ලිස්ට් කරන්න යනකොට හැමතිස්සෙම ප්ලේලිස්ට් එක බලන්න. මම ප්ලේලිස්ට් එකක් හදාගෙන යනවා දැන් ඉස්සරහට කෝට් ඕඩර් වෙරෝ අයිටම් වෙනම. ඒ හින්දා හැම channel එකට ගිහිල්ලා ප්ලේලිස්ට් වල බලන්න. ඒකේ ඇති කෝට් ඕඩර් අයිටම් කියලා. අන්න ඒකේ තියෙන අයිටම් ලිස්ට් කරන්න එපා. ඒ වගේම වෙරෝ කියලා මේ ප්ලේලිස්ට් එකකුත් ඇති. ඒකත් ඔයගොල්ලෝ ලිස්ට් කරන්න යන්න එපා. channel එකේ වීඩියෝස් ටික බලලා මොකද මම හරියටම මුලින් ඉඳන් ඔයගොල්ලන්ව එක්කන් යන පාත් එකේ සේල් හදාගන්නේ කොහොමද කියලා ගොඩක් අය නොකියන දේවල් මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඇත්තටම කිසිම දෙයක් හංගන්නේ නැතුව අනිවාර්යෙන් කැපෙන ඩේටා වල සාධාරණයක් කරලා ඕගොල්ලන්ට කොහොම හරි ඉන්කම් එකක් ගාවට යන්න මම පාත් එක හදලා උදව් කරනවා. ඇත්තම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ Telegram group එකේ link එක තියෙනවා. ඒකට අනිවාර්යෙන් join වෙන්න. ඒ වගේම Facebook group එකේ link එක තියෙනවා. ඒකට join වෙන්න. ඒකෙන් ඔයගොල්ලන්ට තියෙන ඕන ප්‍රශ්නයක් කතා කරන්න. ඒ වගේම Telegram group එකේ ගොඩක් knowledge එක share වෙනවා. අනිවාර්යෙන් එකට එකතු වෙන්න. එහෙනම් යාළුවනේ ආයෙත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. මම ඉස්සරහට ඔයාලට වැදගත් වෙන හරියටම පාත් එකේ යන්නේ කොහොමද දානා ගන්න නැතුව වැදගත් වෙන වීඩියෝස් ටික ඉස්සරහට අරන් එනවා. channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්. channel එක subscribe කරලා bell icon එක ඔබලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයා ගාවට ගෙන්න ගන්න. එහෙනම් යාළුවනේ ඔයාලගේ අදහස පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එක තවත් යාළුවෙක්ට දැනගන්න ඔයාලගේ යුතුයකම share කරන්න, like කරන්න. එහෙනම් යාළුවනේ සුබ දවසක් හැමෝටම ජයෙන් ජය.